සුබ දවසක් යාළුවනේ. ඉතින් අදත් අලුත් වීඩියෝ එකකින් ආවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ මේ Redmi Note 10 Pro එක ගැන පොඩි විස්තරයක්. ඇත්තටම හොඳ ෆෝන් එකක්. මෙගාපික්සල් 108ක හොඳ කැමරා එකක් තියෙනවා. ඔයාලට පේන ප්‍රයිස් ටික මෙතන දාලා තියෙනවා. 6GB 64GB එක තමයි අඩුම තියෙන්නේ. 52කට 6GB RAM 64GB ස්ටෝරේජ් එකක් තියෙන එකක්. ඊට පස්සේ 6GB RAM 128GB ස්ටෝරේජ් එකක් තියෙන එක 55000යි. අනිත් එක 58000ක් වෙනවා. අපි බලමු. ඉතින් ඇත්තටම මේක හොඳ ෆෝන් එකක්. කැමරා එක හොඳටම තියෙනවා. අනිත් දේවල් අතිනුත් ඩිස්ප්ලේ එක ඒ අතුනුත් මේක ඇත්තටම හොඳයි. AMOLED ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එක ගෙනාවා. ඔයාලා මේ ෆෝන් එක ගැන දන්නවා ඇති තරමක් දුරට. මම අද මේ වීඩියෝ එක ගෙනාවේ මීටත් වැඩිය හොඳ ෆෝන් එකක් තියෙනවා මේ ප්‍රයිස් රේන්ජ් එකටම. ඒක තමයි Note 10 Pro Max කියන්නේ. Redmi Note 10 Pro Max. ඉතින් සමහරු මේ ගැන දන්නවා ඇති, සමහරු නොදන්නවා ඇති. මොකද ඔයාලා මේක ගන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් ඔයාලා ඒක දැනගෙන ඉන්න ඕන. මේ දෙක අතර තියෙන වෙනස. ඔයාලට මේක හොයාගන්න පුළුවන් වුණොත් අනිවාර්යයෙන්ම Pro Max එක ගන්න එක ගොඩක් වටිනවා. ඉතින් මම පැහැදිලි කරන්න හදන්නේ මේ දෙක අතර තියෙන වෙනස. බලමු කොහොමද කියලා. ඉතින් මම මේ ඉන්නේ මේ Redmi ලගේ ශ්‍රී ලංකන් සයිට් එකේ. ඉතින් අපි බලමු කොහොමද කියලා. ඉතින් channel එක subscribe කරන්න. මම මේ දාලා තිනවා මේක පාවිච්චි කරපු අයගේ පොඩි අදහස් ටිකක්. ඒකත් ඔයාලට ප්‍රයෝජනවත් වේවි කොහොමද කියලා මේ ෆෝන් එක ගැන. මොකද පාවිච්චි කරපු කෙනෙක් තමයි කියන්න ඕන. ඉතින් ඔයාලා මේක කියවලා බලන්න කොහොමද කියලා. මේ අයගේ අදහස් තමයි මම මේ දාලා තියෙන්නේ. හොඳ නරක දෙකම තියෙනවා. හැබැයි මේ ප්‍රයිස් එකත් එක්ක බැලුවාම ඇත්තටම මේ ෆෝන් එක ගොඩක් වටිනවා. ඒ ගැන තර්කයක් නැහැ. හරි අපි බලමු මේ ෆෝන් දෙක කම්පෙයාර් කරලා. ඔයාලට පේනවා එක පැත්තක තියෙනවා Note 9 Pro එක, අනිත් Note 10 Pro එක, අනිත් පැත්තේ Note 10 Pro Max එක. ඉතින් අපි බලමුකෝ මේ දෙකේ වෙනස මොනවද කියලා. පළවෙනි වෙනස තමයි ඔයාලට පේනවා මේක බෑක් ග්ලාස් එකක් විතරයි Note 10 Pro Max එකේ තියෙන්නේ. අනිත් එකේ Gorilla Glass 5 වලින් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා ෆ්‍රන්ට් එක බෑක් එක දෙකම Note 10 Pro එකේ. ඉතින් එතන Max එකේ පොඩි අඩුවක් තියෙනවා. ඊට පස්සේ ඊටු දෙක අපි බලමුකෝ කොහොමද කියලා. ඊළඟට එන්නේ ඩිස්ප්ලේ කරන්න. එතන තමයි ලොකුම වෙනස තියෙන්නේ. මේකේ තියෙන්නේ Note 10 Pro එකේ තියෙන්නේ AMOLED ඩිස්ප්ලේ එකක්. Pro Max එකේ තියෙනවා Super AMOLED ඩිස්ප්ලේ එකක්. අන්න එතන සෑහෙන වෙනසක් තියෙනවා. ඔයාලට තේරෙනවා. ඉතින් Super AMOLED ඩිස්ප්ලේ එකක් සෑහෙන හොඳයි ඒ ප්‍රයිස් රේන්ජ් එකට. ඇත්තටම හොඳට කලර්ස් එහෙම තියෙනවා. ඔයාලට මේ ෆෝන් එක ගන්න පුළුවන් නම් ඉතින් මම ඒකයි කියන්නේ ගොඩක් වටිනවා කියලා. අපි බලමු ඊටු දේවල් කොහොමද කියලා. අනිත් ඔක්කොම වගේ සමානයි. එහෙම වෙනසක් කියන්න බෑ. ඔයාලට පේනවා ඇති. චිප් සෙට් එක බැලුවත් දෙකම එකයි. ඊට පස්සේ අපි බලමු කැමරා එක පැත්තට යමු. දෙකේම තියෙන මෙගාපික්සල් 108ක කැමරා එකක්. ඊළඟ එකත් සේම්. හැබැයි ඔයාලට යට පේනවා ඇති මේකේ පොඩි වෙනසක් තියෙනවා. 1080p වලින් පුළුවන් 30 and 60 fps frame rate එකකින් තමයි මේක වීඩියෝ කරන්න පුළුවන්. Note 10 Pro එකේ වුණට Pro Max එකේ පුළුවන් එතනින් එහාට යන්න. ඔයාලට පේනවා ඇති. ඒකේ පුළුවන් 30 60 120 ඒ තුනෙන්ම පුළුවන් fps ඒ තුනෙන්ම පුළුවන් රෙකෝඩ් කරන්න. ඉතින් ඒකත් අමතර වාසියක් මේක ගන්න එකේ. ඒ පහසුකම් මේකේ දීලා තියෙනවා. එතනින් පහළට ගියත් ඔක්කොම සමානයි. ඉතින් ඔයාලට පේනවා ඩිස්ප්ලේ එක වෙනසක් තියෙනවා. ඒ වගේම වීඩියෝ කරන්න පුළුවන්. ඇත්තටම මේ Pro Max එකේ Note 10 Pro එකට වැඩිය හොඳට. අපි බලමු තා මොනවද කියලා මේකේ තියෙන වෙනස්කම්. ඉතින් අනිත් දේවල් නම් ලොකු වෙනසක් නැහැ ඇත්තට.
ඉතින් මේකේ ප්‍රයිස් එක කතා කරොත් ලොකු වෙනසක් නැහැ. දෙකම සමානයි, එකම රේන්ජ් එකේ වගේ යන්නේ. ඉතින් ඔයාලට පුළුවන්කමක් තියෙනවා නම් අනිවාර්යෙන් මේක හොයාගන්න. ටිකක් අමාරුයි, උන්ට හොයන්න බැරි වෙන එකක් නැහැ. ඉතින් ඔයාලා මොකද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? ඔයාලා මේ ෆෝන් එක ගන්න ඉන්නව නම් ඔයාලට මේක වැදගත් වෙයි. යාළුවොත් අතරත් ෂෙයා කරන්න, එයාලටත් වැදගත් වෙයි මේක. ඉතින් ඇත්තටම මේ ෆෝන් එක හදන්න ඉන්දියාවට. ඉතින් සමහර විට මෙහි මාකට් එකටත් එන්න පුළුවන්. ආවොත් අතාරින්න අනිවාර්යයෙන්ම ගන්න හිතන් ඉන්නව නම් Note 10 Pro එකක් මේකට යන එක තමයි ඇත්තටම වාසිය. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙන්න. channel එක subscribe කරන්න, share කරන්න යාළුවෝ අතර. හැමෝම පරිස්සමෙන් ඉන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට සමු ගන්න. සුබ දවසක්.